Right. I want to put this Ildinata Suba Sandhya Pratana Karno. Science way Abdiya Pra Satkarika Harisatana. Api school way Saha Science way Kata Yanne. Arunusa Mage Buhuma Adarani Hitavata Mage Dakumata. Buhuma Stuti. Mau Mewi Dira Hadunta Dunnada. Sri Lanka way meet Aurudu deka kata kita kali tadi, walaupun mata kata dan ini kan kau orang corona, then sama hari bela orang corona kita mata kata bela di awal tahun. Itu yang ek kali di lama ini gival gival ke bela ini nakut, apitnya gival gival ke bela ini baru lagi ya. Itu sama itu teh apitnya mengganggu nih ke apa enggak level tiennya hingga, itu apitnya dewasa kat nikang ini nih daruan ugaran nih nama tamai kita. Ada alian ter, lama inter, nalian nama itu lagi nom. Kebagi, api itu guru guru ini orang putih, gival orang ini inna beru. Biasa api kalpana kala, komad api dua orang putih alat api gival orang ini orang orang nanti kela. Iting, even apa itu api Lanka orang adui kevela timun online marga kata adya apa nak khama biar api lama inter nuhur nuhur tu adya kini mak kevela timun. Itu kalau putih wala hari cuti, wala samahar itu wala tuhne panti itu terbagi ini nanti. Hebat ya, wajar lah kalau demi itu alumni agak nona. Maksudnya gimana? Apinya peluang kemalai puna. Mulu Lanka itu mah, me online kena konsepnya, me online kena kemahbebe, adun nola deh. Itu enggak. Science way api awam kerana hari ini mah dinas visi ke juri masih visi apa ini dah. Sri Lanka way dua lapu tahu ini, mulu Lanka itu daruan ini, me punca diwe ini online panti agak dia. Even kalau tuh deh, di Lanka ada online pun tuh tinggal ini nih. Hari online tinggal ini. Lama ini tuh online kayaknya ke, bermakna aduh ni kerja agak lelah tuh mana. Lama ini online malah tuh huru hara tinggal ini. Jadi apa itu sejauh na, lama ini tuh bermakna zoom link itu, phone ni kerja dagang ni kayaknya ke bawa kira deh. Jadi bermakna duskar zaman apa yang awam berkala. Hari hari ini tuh Juli masa visi ada yang kita lama ini hati yang tisdek ek. Mama mulu Lanka ini main dahai pola yang agi lak kalah. Misalnya Nepal, bahagi leh lagi itu agi lak kalah. Ikan mikroti pola apa agi lak kalah. Dan aku pitte ke pola ini agi lak kalah. Ikan api awam berkala pan dia. Hari itu malam ini hati ya disdia kiriya mata angke hari itu mama takkan api pitte ke itu na. Jadi daru petau tikat ek api loko gawana dia bude. Hari mama akan dulu dawas wisata. Kebetulan aku lama ini monawat mau ganda ti bule ne. Api dawas wisata akan dulu mana, me daruan tu ganua, hamba dahamu hawasa hai dal, leh ata nama yang bagi berenggal, sammantra na wisata, ikadikatat senasuah diiri daerah. Api sammantra na dahabini sammantra ni bagi ena kuda, ne, api hatarabini sammantra ni ena kuda lama ini dahama sampurna na. Irmas api dah zoom package itu madhi guna, irmas api tau zoom package itu kagatka, irmas dawas dekam kena kuda e zoom meka sampurna yang feel na. Ia masa api dah dedahak mandi dedahak kita ada lama ya. Ia masa api tundahnya package ini kap dawas kita rupiah dah dahak dia la. Api dah. Lama itu tundahak api dah ini saman berani dia anak kali. Bisa ini saman berani dia anak berbude. Lama ini pandahak kita adik permainan ya. Pandahak sunne ke dia. Ia bagi YouTube begitu lama ini dahak. Ikhlas pansiya, kira bagi YouTube live begitu dia. Ia mau api lama ini pandahak kita adik permainan ya. Ia pandi kita la. ये पंती हमारे विभाग के लिए लाभ प्रतिबल आवा, हरेद प्रतिबल आवा, इतनी का बहुत आशा ही क्या हमने बहुत हरेद आंगे वो नियतमानी में क्या निकला, अपने लंका में ये दाही सीमा विकमोगा प्रतिबल गार्डन पुलान का मलेगु, इतनी का इन्हें साफ़ ही तीरने ही कला, मैं ऑनलाइन माध्यम पर प्रमावेरे समाहर उद्वीर किय asal takkan ya online sal takai kira. Jadi ing api yang dia dah nak kuar, api mama ia awam berkerana dahawin saman berani kita dapat lagi anak kuar. Mama aruna sahaja katakan, sah mati kerja tuin, api increase pun dia jawabnya cakap dia dengan kira. Sah kerja tuina, ikat point kerja tuina, api rupiah kat jatuh ni lama ingin sempurna memilih, ini panti dia mehego dengan kira. Jadi ing sah. Ini masa demokian ini nilai waktu itu. Sir, panti yang pertanyaan, api dek kat di gedung mana? Api yang sama tu pernah kali. Ini sah demo pihak ni adik ke ini mak tiga bulan.
hari ding api ni aku gaman lagi ane cuti hari ini mak kerana orang ni dah neta mama kaud muka dekaran ni bohomade ni mulai malat awe agak kira katam dri dah ni ni dekis lah ini pas api aruna sebab tak tu kerana api loko gaman kau ini aku gaman tamai bule api main video tak tu bela bade kerana ding mak bohom hal dia angka cari dia hari yang gurorek hari mage hadwatar samiip, evagi ma matik ekata wedakarana, kono deyak viswasawanta bar denna puluwan ona pantiya, bohoma adarein lamai uganna gurorek ne monster bohoma stutiwanta wenawa, me welawedi mokada sir spoken class ekak issala patan gatta, ඊට පස්සේ මම science ekak patan gatte, I think මොකද කාර්ය බහුලතාවය වැඩි ගොඩක් දවසක් වින් කරගන්න බැරි වුණා. ඉතින් අද ඉඳලා ඔයාලත් එක්ක මමත් ඉන්නවා. හරි මමත් ඉන්නවා. right. හරි ඒකකට මම සයන්ස් කරන්නේ. හරි මම විද්‍යාව ගන්නන්නේ. නම සජිත් වර්ණකුලසූරි සජිත් ප්‍රේමදාස නෙමෙයි. හරි සජිත් වර්ණකුලසූරි. ඉතින් බොහොම ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන් විෂයක් පොතේ විද්‍යාව කියන්නේ. හරි. හෑන්ඩ් එකක් දාන්න බලන්න මේ වෙනකොට ඉගෙන මීට කලින් විද්‍යාව ඉගෙනගෙන තියෙන අය. මීට කලින් විද්‍යාව ඉගෙනගෙන තියෙන අය හෑන්ඩ් එකක් දාන්න බලන්න. මීට කලින් විද්‍යාව ඉගෙනගෙන තියෙන විද්‍යාව විද්‍යාව හරි පහේ මන්දියේ වගේ විද්‍යාව ඉගෙනගෙන තියෙනවා හරි පරිසරය නෙමෙයි විද්‍යාව මීට කලින් පහේ පන්තියේ විද්‍යාව ඉගෙනගෙන තියෙනවා පහේදි විද්‍යාව ඉගෙනගෙන තියෙනවද ඔයාලා නෑ පුතේ පහේදි විද්‍යාව කියලා විෂයක් ඉගෙනගෙන තියෙනවද අන්න වැරදුනා නේද රයිට් අපි පහේ පන්තියේදි පුතේ විද්‍යාව කියලා විෂයක් ඉගෙන ගත්තේ නෑ නේ නේද මිහිඳු හරි මිහිඳු ඉගෙන ගත්තද විද්‍යාව නැහැ නේද විද්‍යාව ඉගෙන ගත්තේ නැහැ රයිට් මම ඔයාලට මයික් එක දෙන්නම් අපි මේ ග්‍රොයිට් කැමරේකේ දාලා තියෙන්නේ මම ඒකේ සෙටින්ග්ස් පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ මම ඒකේ සෙටින්ග්ස් හදාගත්තාම ඔයාලට දෙන්නම් මයික් එක දෙන්නම් හොඳ මේකේ මයික් එක දාලා තියෙන්නේ වෙන විදිහකට මම දෙන්නම් ඔයාලට මයික් එක කතා කරන්න දෙන්න හරි ඕකේ එතකොට පුතේ මේ අපි විද්‍යාව කියන විෂය දැනට ඔයාලා පහේ පන්තියේ සිංහල ඉගෙනගෙන තියෙන. පහේ පන්තියේ ඉංග්‍රීසිත් ඉගෙනගෙන තියෙන. ඊට පස්සේ ඔයාලා පහේ පන්තියේදී මොනවද තව ඉගෙනගෙන තියෙන. දෙමළ ඉගෙනගෙන තියෙනවා නේද? දෙමළ ඉගෙනගෙන තියෙනවා. හරි එතකොට මේ විදිහට ඔයාලා මොනවද එක එක විෂයන් ඉගෙන ගත්ත පහේ පන්තියේ. හැබැයි පුතේ ඔයාලා ඉගෙන ගත්තේ නැහැ විද්‍යාව කියලා විෂයක්. ඔයාලා ඉගෙන ගත්තේ පුතේ පරිසරය කියලා විෂයක් නේද? ඔයාලා ඉගෙන ගත්තේ විද්‍යාව කියලා විෂයක් නෙමෙයි. ඔයාලා ඉගෙන ගත්තේ පුතේ පරිසරය කියලා විෂයක්. හරි හැබැයි අපි දැන් ඉගෙන ගන්න යනවා පුතේ විද්‍යාව. තේරුණාද? අපි දැන් ඉගෙන ගන්න යනවා විද්‍යාව කියලා විෂයක්. අලුත් විෂයක්. ඔයාලගේ විෂය නිර්දේශයට අලුතින්ම ආපු විෂය විද්‍යාව. ඉතින් ඒ නිසා ලස්සන පාඩම් ටිකක් තියෙනවා අපි ඒ ටිකත් එක්ක වැඩ කරගෙන යමු. හරි. ඊට කලින් දැනට අපේ සයන්ස් ග්‍රේඩ් 6 සයන්ස් ෆ්‍රී ගෲප් එකේ හරි ෆ්‍රී ගෲප් එකේ ඉන්න අය පොඩි හෑන්ඩ් එකක් දාන්න බලන්න දැනට ඉන්න නැහැ. ඉන්න අය නෙමෙයි දැනට නැති අය. අපේ සයන්ස් නොමිලේ පන්තියේ. හරි නොමිලේ. නොමිලේ විද්‍යාව කියලා රතු පාට රවුමක් එක්ක ග්‍රේඩ් 6 නොමිලේ විද්‍යාව 2023 කියලා මම ඔයාලට එවලා තිබුණා WhatsApp group link එකක් ඒකේ ඉන්න අය පහයි හරි ඔකේ ගොඩක් අය ඉන්න හරි මම පුතේ ඒ group link එක ඔයාලට දාන්නම් මොකද ඔයාලට දැන් මම PDF එකක් දානවා තව පොඩ්ඩකින් හරිද PDF එකක් දානවා අපේ පාඩමට අදාළව tube එකක් දානවා එතකොට ඔයාලා ඒක මේ සතිය ඇතුළතදී print කරගන්න ඕනේ මම chat එකට දාන්න හරි chat එකට දාන්න chat එකෙන් ඔයාලට ගන්න පුළුවන් හරි chat එකෙන් ඔයාලා ගන්න හරි chat එකෙන් ගන්න පුළුවන් හරි මම chat එකට දාන link එක WhatsApp group link එක එතකොට ඔයාලා chat එකෙන් click කරන්න එක ඊට පස්සේ ඔයාලට group එකට join වෙන්න පුළුවන් හරි group එකට join වෙන්න පුළුවන් මම ඊට පස්සේ ඒකට PDF එක දාන්න හරි right ඔන්න දානවා right මදාන්න හරි ඔන්න දාන්න හරි link එක click කරලා group එකට join වෙන්න join group දෙන්න link එක click කරාම ඒක join group කියලා
hari join group dengen tagal itu orang alat group pekan join mainnya belum right, oleh join mainnya pata-pata gal right, oke, hari linknya kapo dana nama, hari ini pas itu mau alat PDF ke main group pekan dana nama, itu orang PDF ke print kerjaan, PDF ke dia nama, pada ini pada ada main, dewi ini pada main, ya coba PDF ke, hari deh ke print out dana, api mainnya kerjaan yang aku ter අපි ටියුස් තැපෑලෙන් එවන ක්‍රමයක් තියෙනවා. හරිද? මම ඒක ඔයාලට පස්සේ කියන්නම්. හරිද? ටියුස් එක තැපෑලෙන් එවන ක්‍රමයක් තියෙනවා. ඒ කොහොමද එවන්නේ කොහොමද ඒ ටියුස් එක ගන්න කියලා මම ඔයාලට දැනුවත් කරන්නම්. ඒ හරිද? තව ටිකක් අපි ඉස්සරහට ගිහලා දැනට මේ පාඩම් දෙක ඔයාලා print out එකක් ගන්නම්. හරිද? මේ පාඩම් දෙක print out එකක් කරන් තියා ගන්න. හොඳේ? හරි. ඔන්න group එක දැම්ම. හොඳේ? Right. හරි. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටි join වෙනවානේ. අලුත් group එක. හරි. Very good. Hai, tawa join nene berun wai, tawa join nene berun karti hen nekat dan kute grup nekat, tawa ada rau mak kate le grade 6 kela tiyan, hai muka te samahara eke join nene behe, me yala desktop peking wagi hidu join nene behe, desktop peking hidu join nene behe lu yano, hai tai kono mang apa saya dema tawa ino na. Sambang dengan baru mulai tahu ini nona linknya ke klik kalau join ini linknya ke klik kerama join group kira berapa nona itu kita ikut join deh oke hal sambang dengan baru mulai hal itu sambang dengan baru mulai ya itu main number itu save kerana main number itu save kerana join ini nona baru mau kartu main number itu save kerana mana number itu mereka pakai target mana lagi number mereka mereka save ke dalam dia kan, na, jiwitnya kau dah mau udah usah kan, hari itu pala apa yang pantir di kedama samband, una, no una, hari itu dawasa ke mau orang ini, hari itu ada dua orang main number mereka mata kue, ini sah phone ni ke save ke dalam dia kan, na, bintu ay hatte kai harasya dah saya bintu ay harasya dah hatte science way, science, science way. Hai, kita bawa save ke dalam tiaga. Mereka dapat WhatsApp message kak tuan, grade 6, dedas wisu itu na high school ini, na kan grade 6. Group link ke kiri bawa nanti ya. Ada dedas wisu itu na grade 6. Group link ikat, A1. Kira message juga, ada WhatsApp message juga, dah. Nih, baik. Itu pada alat, apa karya mandali, science day karya mandali, WhatsApp group link yang kau kira. Hari itu, right. Hari. Dan kemudian mama alat group pekar dah nama PDF pekar. Hari itu PDF pekar. Ada kan note kali ya agan na poli potak tibba ham eti. Hari ada kan note kali ya agan na poli potak tibba ham eti. Hari ada kan note kali ya agan na poli potak tibba ham eti. Laban sati, kan laban sati kan ilang dawas, hari ilang dawas, tamai brahaspatinda, hari ilang dawas brahaspatinda, hari brahaspatinda hawas, hari brahaspatinda hawas, wah hawas mana pura make wala, aram tiar, right, on madam, hari, hari PDF mana dem aku deh, group pekada, send mana kaman tiene right, send dulu na, wala dah ganna pulua, hari deh right dah ganna pulua, hari. PDF එක ඔයාලා print out එකක් අරන් තියාගන්න. හොඳයි. හරි. එහෙනම් අපි ලස්සනට වැඩේට නැයි. පුතේ ආදරණීය දෙමාපියෝ ඉන්නවා. හරිද? ආදරණීය අම්මලා අප්පච්චිලා ඉන්නවා. මම ආදරණීය අම්මලා අප්පච්චිලාට මේ කතා කරන්න. හරි. අපේ දූ දරුවන්ගේ ආදරණීය අම්මලා අප්පච්චිලාට මේ කතා කරන්න. ලංකාව පුරා ඔන්ලයින් පන්ති ගොඩාක් තියෙනවා. හරි. මේ දෙන්න හදන්නේ පොරොන්දුවක්. මේක ගලේ කෙටුවා වගේ බොහොම හරි විශ්වාසනීයයි මේ ඔයාලා අපිට බාර දෙන්නේ මම මේ කතා කරන්නේ ආදරණීය දෙමෝපියන් අම්මලා අප්පච්චිලා හරි මේ ඔයාලා බාර දෙන්නේ ඔබේ දරුවාගේ අනාගතය ඔබේ දරුවාගේ අනාගතය දෝතින් අරගෙන ගුරුවරු වෙන අපිට බාර දෙනවා මේ දරුවන්ගේ අනාගතය ලස්සන කරලා දෙන්න කියලා ඒ බලාපොරොත්තු වෙන දෙන ඒ දරුවන්ගේ අනාගතය අපි බොහොම විශ්වාසනීයව අපේ අතට ගන්නෙ ඒ බලාපොරොත්තුව ඉටු කරනවා කියන
දෙවන්ත පොරොන්දුවත් එක්ක. මේ පුංචි දුවලා පුතාලා ලොකු වෙනවා හෙට දවසේදී. يعني හෙට ලොකු වෙන්නේ නැහැ. හෙටත් දවසක්. කොහොම දවසින් දවස යනකොට ඒ දරුවෝ ලොකු වෙනවා. ලොකු මහත් වෙනවා. දවසක් එනවා එයාලට කඩේම මීලක කටේ කඩේම ලංකාවේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් පවත්වන විභාග අතර රජයෙන් පවත්වන විභාග අතර වැදගත්ම ජීවිතයේ තීරණාත්මක ජීවිතයේ වෙනස් කරන්න පුළුවන් ලොකුම විභාගය. දැන් ශිෂ්‍යත්වයේ විභාගයේ ඒ කඩේම ලකුණු පසුබලේ නැහැ කියලා අපි කියන්නේ සමත් වෙන්නේ නැහැ කියලා. මම කියන්නේ ශිෂ්‍යත්ව ලකුණු 100කට වඩා ගත්තොත් ඒ ළමයා විභාගේ පාස්. හැබැයි ආ කඩේම ලකුණු පසු කරන්න බැරි වුණු ළමයි එයාලා අසාර්ථක නැන්නේ. එයාලා අසාර්ථක නැහැ. හරි එයාලා අසාර්ථක නැහැ. එයාලා වැඩේ තියෙන්නේ අපිට ආ කඩේම ලකුණු එයා පැත්තට පණින්න බැරි වුණොත් විතරයි. එහෙම බැරි වුණාම නොලැබෙනේම දෙකයි තියෙන්නේ. නොලැබෙනේම දෙක තමයි ඒ ආදරණීය අම්මේ තාත්තේ නොලැබෙනේම දෙක තමයි එක්කෝ පාසලක් හොයාගන්න බැරුව යන. එක්කෝ මොකක් හොයාගන්න බැරුව යනවාද? පාසලක් අලුත් මෙයන්. හොඳ පාසලක් තෝරාගන්න බැරුව යන. දෙක තමයි මොනවාද? ශිෂ්‍යාධාරයක් නැතුව යන. ඉතින් අම්මා අප්පච්චි රජයේ සේවකයෙක් නම් කොහොමත් ශිෂ්‍යාධාර හම්බෙන්නේ නැහැ. ඔයා ඉන්න හොඳ පාසලක නම් ලොකු පාසලක නම් ඉතින් ප්‍රශ්න දෙන්නේ නැහැ. එහෙනම් දැන් මම මේ කතාව කියන්නේ මේ පාර පහේ ඉන්න තමයි ඉන්නේ. දැන් ඔයාලා විභාග ශිෂ්‍යත්වයේ ලියලා ඉන්න හින්දා මම කියන්නේ ප්‍රතිඵල ආපුවාම පුතේ අඬන්න එපා. හරිද? ප්‍රතිඵල ආපුවාම අම්මලප්පච්චිලාටත් මම කියන්නේ විශේෂයෙන් අප්පච්චිලා නම් අඬනවා අඩුයි ඉතින් ඒ දුක තියාගෙන ඉන්නවා. අම්මලා තමයි හරිය සෑහෙන නහයෙන් අඬන. හරි මම අමලාගෙන් ඉල්ලන්නේ. හරි එහෙම දුක් වෙන්න එපා. දුකයි. හරි සමත් වෙන්න බැරි එක දුකයි. ඒකෙදි මේ රට කරලාගෙන හරිද? පෙරලි පෙරලි අඬන දවස් ගණන් උයන්නේ නැතු ගිරදෙන එක හරි මලගයක් වුණා වගේ එහෙම ශෝක වෙන්න අවශ්‍ය නැහැ. හරිද? පුතේ යම් තැනක අසාර්ථක වුණා නම් එතනම තමයි ඊළඟට සාර්ථකත්වයේ ආරම්භය. ඉතින් ඒ නිසා ඔයාගේ ප්‍රතිඵල ආපු දවසට ලකුණු අඩු වුණා විභාගේ පාස් වෙන්න බැරි වුණා කියලා දුක් වෙන්න එපා. හරිද? පාස් වුණොත් හොඳයි. සතුටුයි, සන්තෝෂයි. හරිද? ආයෙ නියමයි. හරි පට්ට විභාග පාස් වුණා කියන්නේ හරි මාර පිළිගැනීමක් තියෙනවා නේද? ගෙදර තෑගි හොක හම් වෙනවා කතන්දර කොටයි. හැබැයි අසාර්ථක වුණා කියලා ඒක හිතන්න එපා. හැබැයි ඊළඟට තමයි පුතේ එන්නේ ඔයාලගේ ජීවිතයේ තීරණාත්මක විභාගයේ අපොස සාමාන්‍ය පෙළ. ඉතින් අම්මේ තාත්තා ආදරණීය දෙමාපියන්ට මම කතා කරන්නේ ඔබේ දරුවාගේ මේ අනාගතය අපිට බාර දෙන අනාගතය අපි මේ දරුවාගේ සාමාන්‍ය පෙළ විභාගයේ අන්තිම තප්පරයේ විභාග සාභාවයෙන් විභාගය ලියලා එළියට එන අන්තිම තප්පරය වෙනකොට අපි මේ දරුවොත් එක්ක ඉන්නේ. ඒ පොරොන්දුව ලියලා තියාගන්න අද ජනවාරි 17 වෙනිදා 2023. හරි මම මේ පන්තිය නතර කරන්නේ මේ ළමයි සාමාන්‍ය පෙළ ලිව්වට පස්සේ. අතරමැද නතර කරන්නේ නැහැ. අතරමැද නතර කරන්නේ නැහැ. හරි අතරමැද නතර කරන්නේ නැහැ. අතරමැද නතර කරනවා නතර කරන්නේ ළමයි අඩුවේ ආදුවේලා අන්තිම ළමයා මේ ඔන්ලයින් ක්ලාස් එකේ නැතුව ෆස්ට් ඔන්ලි වුණොත් විතරක් මම එදාට මේ පන්තිය නතර කරනවා. හරි මම විතරක් ඉන්නවා ළමයි කවුරුත් ආවේ නැත්නම් පන්තියට එදාට මම පන්තිය නතර කරනවා. ඒරෙන්න එක ළමයෙක් කරේ මම ලින්ක් එක දාලා එක ළමයෙක් කරේ ආවෝ. ඒ ළමයාට මම උගන්වනවා විභාගේ ඉවර වෙනකම්. තේන ඒ පොරොන්දුව දෙන්නේ ඒ පොරොන්දුවත් එක්ක. මොකද ඔන්ලයින් ක්ලාසස් පටන් ගන්නවා. ඒවා හතු පිපෙනවා වගේ එකපාරට එනවා. වාණිජමයයි ඒවා මුදල් ටිකක් හොයා ගන්නවා. සර්ට ඇති කියලා හිතුවාම ලින්ක් එක වන්නෙත් නැහැ. කන්ටැක්ට් නම්බර්ස් උත් නැහැ. මොනවත් නැහැ. සර්ට කතා කරාට ෆෝන් ආන්සර් කරන්නෙත් නැහැ. හරි අපි එහෙම නැහැ. ලොකු කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ලොකු තාක්ෂණයක් තියෙනවා. අපි ස්මාර්ට් බෝඩ් යූස් කරලා මේවට දැවැන්ත මුදලක් අපි වියදම් කරලා තියෙනවා. ඒ වගේම අධි තාක්ෂණයෙන් යුක්ත අපි කැමරා පද්ධතියක් පාවිච්චි කරනවා. අපි ස්ටාෆ් එකක් ඉන්නවා. හරි එතකොට අපි ආචාර්ය මණ්ඩලයක් ඉන්නවා. ඉතින් අපි යාලව දැන් ඉංග්‍රීසි එක පටන් ගත්තා, සයන්ස් එක පටන් ගත්තා ස්ටෙප් බයි ස්ටෙප්. ඊළඟට මැත්ස් එක, හරි ඊට පස්සේ තැමිල් එක, හරි ওই විදිහට ID පටන් ගන්නවා. හැම විෂයක් හරි අපි ඔයාලට හඳුන්වලා දෙන්න. ඒ නිසා බය වෙන්න එපා. අපි ඔයාලත් එක්ක ඉන්නේ. මේක අද පටන් ගන්න හේට නැති වෙන එකක් නෙමෙයි. ඒ නිසා අපි හොඳ වැඩකට අප තියන්නේ. හොඳ වැඩක් පටන් ගන්න යන්නේ. ඒ නිසා ඒ වැඩේදී ආරම්භක දිනේදී ඔන්න පොරොන්දුවක් දුන්නා. සාමාන්‍ය පෙළ විභාගයේ වෙන කරුණු අපි ඔයාලත් එක්ක ඉන්නේ. හරි මේ දවස්වල අපි රැයට
ඔලෙවල් ලියන අයලක් කලත් එක මේ පාර ඔලෙවල් ලියන අයලක් කලත් එක මාන සටනක් ගෙනියනවා හරි උදේ වැඩ කරනවා රෑ වැඩ කරනවා ඔයාලගේ අයලක් කල සමාරක් කළා රෑදි සමාර වෙලාවට ඔයාලා නේද අයලක් කල නිදා ගන්න යනකොට පාන්දර රෑ මහරෑ 12 විතර වෙලා යයි එයාලා මාත් එක්ක කතා කර කර සමාර ප්‍රශ්න සාකච්ඡා කරනවා ඉතින් අපි මේ මේ විදිහට ළමයි උදව් කරනවා නොමිලේ සම්මන්ත්‍රණ මාලාය හරි ඒ නිසා මේ පටන් ගන්න දවසේ ඉඳලා මම ඔයාලට චූටි දවස් කිරීමක් හැමදාම මේ විදිහට පම්බෝරි ගහන්නේ නැහැ හැමදාම මේ විදිහට කතා කරන්නේ නැහැ ඒකට හේතුව තමයි එහෙම කතා කරගෙන ඉන්න අපිට වෙලාවක් නැහැ නේද අපි වැඩදි කරගෙන යනවා හරිද බොහොම ආසාවෙන් ජොලි පොඩි වීරුවත් අහලා කරලා ළමයිත් එක්ක කතා කරලා හරිද වැඩේ කරගෙන යනවා තේරුණාද හරි එතකොට මම හිතනවා හැමෝම ආසාවෙන් තමයි මේ වැඩේට සම්බන්ධ වෙන්නේ අපි පළවෙනි මාසයේ සම්පූර්ණයෙන්ම මේ සයන්ස්වේ අපේ සයන්ස් ක්ලාස් එක අපි නොමිලේ හරි ඕන ළමයෙකුට එන්න පුළුවන් මේ පණිවිඩය ඔයාලගේ නෑදෑයන්ට ඈත ඉන්න කට්ටියට හරිද ඔයාලගේ ගමේ වෙන්න ඕනේ ඈත ඉන්න හරිද ඔයා කොළඹ ඉන්නවා නම් නුවර ඉන්න කෙනෙකුට ගාල්ලේ මාතර හම්බන්තොට හැමතැනම ඉන්න කෙනෙකුට ඔයාලට ලින්ක් එක යවන්න පුළුවන් යවල සම්බන්ධ වෙන්න කියයි හරිද එතකොට නෑදෑයන් තුනක් හරිද නෑදෑව අපි හිතමු එකම් පන්තියේ නෑදෑව දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නවා කියලා දැන් දැන් වල එකම පන්තියකට එන්න පුළුවන් හරි රයිට් හරි පුතේ රයිට් එහෙනම් අපි රයිට් සර් අයින් වෙන්න ඕන රයිට් ඔන්න අයින් වුණා නම්බර්ස් ටික ලියාගන්න රයිට් 0.70 නම් මතක තියාගන්න ලේසි මොබිටල් නම්බර් එකක් 0.71 නම්බර් එක 416 0.414 මැදට බිංදු දෙපැත්තේ 416 414 මතකයි හරි සයන්ස් වේ හරි ගෲප් එකට ජොයින් වෙන්න බැරි වුණු අය මේ නම්බරේ සේව් කරලා WhatsApp මැසේජ් එකක් අද දාන්න 2023 ග්‍රේඩ් 6 ගෲප් ලින්ක් එකේ වන්න කියලා හරි ඔකේ එහෙනම් අපි ලස්සනට වැඩේට යමු අද PDF එකක් නැහැ ඔයාලා ගාව එතකොට PDF එක print out එකක් ගන්න ඒකේ පළවෙනි පාඩමයි දෙවෙනි පාඩමයි දෙකම තියෙනවා එතකොට ඒක ඊළඟ දවස් අඳහරු ආදා sorry මේ බ්‍රහස්පතින්දා අපේ ඊළඟ දවස් බ්‍රහස්පතින්දා බ්‍රහස්පතින්දා වෙනකොට print out කරන් තියාගන්න හරි right එහෙනම් අපි යනවා PDF එකට හරි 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 ලේසි අපිට වැඩ කරන්න හරි රයිට් මෙන්න මේ වගේ ලස්සන ඩියුට් එකක් තියෙනවා බලන්න දිනවත් ඔයාලට ඉවර ඇති PDF එක සමහර අය printers තියෙනවා දැම්ම මම ගන්න මේ හරි printer තියෙනවා දැම්මම සමානක් කරලා print out අරගෙනත් ගත්තා ඉන්නවා මේ just now සමහරක් අය print outs ගන්න පුළුවන් 11 පන්තියේ වරන් ඉන්න PDF එක දාපු ගමන් අනිත් පැත්තට print out අරගෙන හා මේ ඔය දැම්මම print outs අරගෙන රයිට් හරි හැමෝටම තියෙන නෑ මට මටත් ගෙදර printer නැහැ. හරි. හරි. එතකොට මෙන්න පළවෙනි පිටුව. හරි. පළවෙනි පාඩම අපේ. හරිද? ලස්සන පාඩමක් පුතේ. හරිද? ලස්සන පාඩම ජෛව ලෝකයේ අසිරිය. හරි? බද්ද ජෛව ලෝකයේ අසිරිය. රයිට්? ජෛව ලෝකයේ අසිරිය. මට තප්පරයක් දෙන්න පුතා. මේක ඔයාලට මයික් එක දෙන්න මම සෙටින්ග්ස් වෙනස් කරගන්න කල හොඳ. ඒක සෙටින් වෙනස් කරගන්න කල මට පොඩි නාඩියක් දෙන්න මම කැමරා ඔෆ් කරලා ටක් ගාලා වලට දෙන්න ඈ අපරා දෙන්න මම ඉන්න හරි පයින් එක ඉන්න බලන්න පුතේ ඔයාලගේ මයික්ස් ඔන් කරන්න පුළුවන්ද කියලා හරි
ආයිබෝන් කියන්නේ වැරුණාට වලරමයි. ආයිබෝන් වැරුණදී. හරි හරි පුතේ. මම දෙන්නම්. හරි එක එක කරන්න මයික් එක දෙන්නම්. මොකද අරුණස මේ හෙඩ්ෆෝන් යූස් කරේ නැති හින්දා වෙන විදියකට මයික් එක දීලා තිබුණේ මම දැන් ඒක හදාගත්තා. හොඳයි. හරි. හරි එහෙනම් අපි වැඩේට පාඩම තමයි පුතේ මොකද්ද? රයිට්. එහෙනම් කට්ටියම කියන්න බලන්න මොකද්ද පාඩමේ නම? ලක්ෂණ කීයක්ද මතීෂ ජීවීන්ගේ ලක්ෂණ කීයක්ද හතයි මතීෂ කොහෙද පුතේ ගියවද මීගහ කිව්ලස මීගහ කිව් මීගහ කිව්ලා ඉද වෙන්නේ පුතා කොයි දිස්ත්‍රික්කේද බදුල්ල දිස්ත්‍රික්කේ බදුල්ල නේ ෂා මං ආසොට හරි දුංගෙද තියනවනේ බදුල්ල කො මතීෂ මයික් එක තියාගන්න ඉතින් මාත් එක්ක කතා කරන්න එළව දුන්නේ නැද දියානේ ඔව් සර් බලන්න ගියත් දෙනවා කීපාරක් ගියත් දෙනවා එකපාර එකපාරද අයියෝ අප්පා මම්ම දෙපාරක් ගියත් දෙනවා මේ කුරු නැගල ඉඳලා හරි හරි කමන්නේ තාම චූටි ඉන්නේ වයින් යන්නත් හරි මාතේෂ් වෙරි ගුඩ් ඈ මේ මම වැඩ කරමු පන්තියේ කියවෙනිය තාම සර් දුන්නේ තාම වෙනිය දුන්නේ හරි හරි බලමු term test එකේදී 100 ගන්න පුළුවන් කියන කට්ටිය හෑන්ඩ් එකක් දාන්න පටගාන. පළවෙනි term test එකේදී 100 ගන්නවමයි. ආයෙත් ලොවෙත් කොහරි ගන්නවමයි. very good දැන් මේවයි. 130යි 50යි. ආ 150යි. ආ 160යි 170යි 175යි 180යි. වෙයි අප්පච්චි. මාරුනේ මේවයි. මේවයි. well done well done well done good. හරි එනම් 100 ටම් කට්ටියම 100 100 ටාගට් කරලා යන්නේ හරි අපි ටාගට්ස් වල යන්නේ හරි ඕකේ එතකොට හරි ඒ විදිහට අපිට මේ පාඩමේ අරන්දර ටිකක් තියෙනවා හරි එහෙනම් පුතේ පොත අරගෙන අපි යාගමුද මාතෘකාව ඔයාගේ දැන් එක පොතක් ඕනේ හරිද අහගන්නකෝ ලියන එක එක පොතක් ඕනේ එක අභ්‍යාස පොතක් ඕනේ හරිද ලියන එක අභ්‍යාස පොතක් ඕනේ ලියන පොතක් හරිද එක ලියන පොතක් ඕනේ එක ලියන පොතක් තිබ්බම ඇති. හරිද? ඒක පිටු 120 විතර එකක් වුණාට කමක් නැහැ. ඉතුරු වුණොත් අපි හතේ පන්තියෙදිත් ඒක පාවිච්චි කරමු. ගැටලුවක් නැහැ. සයන්ස් නේ. හරිද? එක පොතක් ඇති. 120 එක පොතක් ඇති. එතකොට ඒ පොතට හොඳට ලස්සන කවරයක් දාන්න ඕන. හරි? කවරයක් දාලා ඒකට පොඩි ස්ටිකර් එකක් ඕනනම් අලවලා ඒකේ නම ලියලා පොල්තින් කවරයකට දාලා ලස්සනට හදාගන්න අපි මුළු අවුරුද්දක්ම වැඩ කරන්න යනවානේ. ඒ අවුරුද්දක්ම වැඩ කරන්න ලස්සනට තියෙන්න ඕනේ පොත් සෙට් එක. හරි. එතකොට සෙට් එකක් නෑ ඒකයි. ඉන්පුට්ස් ටික මම PDF ඔයාලගේ ගෲප්ස් වලටත් දානවා. එතකොට තව ඔයාලට තව ඉස්සරහදී පෝස්ට් කරලත් දෙවනවා. තැපෑල්නුත් දෙවනවා. හරිද? එතකොට ඒක කොහොමද කරන්නේ කියන මන්ද කියලා කියන්න. දැනට ඔයාලා ඕක print out එකක් ගන්න. හරි දැනට print out එකක් ගන්න. මම හිතන්නේ කොළ 6 7ක් වගේ ඇති. print out එකක් ගන්න. බලමු අපි කොළ කීයක් තියෙනවද කියලා. හරි.
කොළ තියෙනවා පුතේ පාඩම් දෙකම තියෙනවා කොළ 11 ය A4 කොළ 11 ය A4 කොළ 11ක් තියෙනවා දෙපැත්ත ගන්න පාඩම් දෙකක් නිසා හරි පාඩම් දෙකක් තියෙනවානේ පළවෙනි පාඩමයි දෙවෙනි පාඩමයි දෙකම තියෙනවා ඒතකොට එක පාර ගත්තාම ඔයාලට ලේසි ඒතකොට ආයෙ සැරෙන් සැරේ PDF ගන්න ඕනේ නැහැ හරි ඔකේ හරි මාතෘකාව ලියන්න පුතේ පළවෙනි පාඩම ජෛව ලෝකයේ අසිරිය ඊට පස්සේ අනුමාතෘකාවක් ලියන්න පරිසරය කියලා අනුමාතෘකාවක් ලියන්න පරිසරය ලස්සනට ලියා ගන්න right හරි ලියාගත්තා නේද අපි යමු ප්‍රසන්ටේෂන් එකට හරි දැන් අපේ ක්ලාස් එක හරි වෙනස් ප්‍රසන්ටේෂන් තියෙනවා හරි හරි මේක තමයි ඔයාලගේ ටියුට් එකනේ right මේ ඉන්නේ මම 100% free හරි පරිසරය කියන්නේ මොකක්ද කියලා හඳුන්වන්න පුළුවන් අය. හෑන්ඩ් එකක් දාන්න බලන්න. වෙරි ගුඩ්. පරිසරය කියන්නේ මොකක්ද කියලා හඳුන්වන්න පුළුවන් අය. ගුඩ්. හරි පරිසරය. හරි අපි ගමු කාවද ගන්න. තිමිදු ඉන්නවා නේද? හරි. තිමිදු. උදේ කොහෙද ඔයා? නිකාරඩියේ සකුරුට. නිකාරඩියේ. ආයි. තිමිදු උදා මේ නිකාරඩියේ කොහෙද ගම? ඒ මාගල්ලේක. මාගල්ලේක. ගුඩ්. මගල්ලේ වෙනවා තියෙනවා අනන්තයි අප්‍රමාණයි හරි පුතේ මේ මට කියන්න පරිසරය කියන්නේ මොකද්ද තියෙන්නේ ජීවීන් අජීවීන් ලෙස කොටස් දෙකකට බෙදී තිබෙන අලංකාර කියන්නේ දසුනක් කියන්න පුළුවන් හරි අපි තව කකින් හරි අහලත් බලමු නේද තින්දු හරි තව කවුද අපි ගන්නෙ සාමාන්‍යයෙන් කැමරාව ඔන් කරොත් මට තග්ගාල ඔයාල වෙනවා ඉස්සරහට උදුලි ඉන්නව නේද රින්කෝමලි රයිට් රින්කෝමලිනේ ඔව් සර් මේ ඊළඟ දවස් වල ක්ලාස් එකට එනකොට නමත් එක්ක ඉන්න ඩවුන් එක දාන්න එතන අපිට බල ගන්න පුළුවන් ඔය කොයි කට්ටිය දෙන්නේ කියලා. නේද දුලංජන. හරි. ත්‍රිකෝමලී පැත්ත මොකද වහිනවද? නෑ සර්. පායලා. හරි. හරි. ත්‍රිකෝමලී කොහෙද ඉස්කෝලේ යන්න පුතේ? මේ අග්‍රබෝධි. අග්‍රබෝධි නේ. හරි. හරි. අපි එන්න කොයි පැත්ත දවසක ත්‍රිකෝමලී. හරි. හරි. ට්‍රිප් එකක් වගේ. එන දවසක කියන්න. හරි පුතේ පරිසරය කියන්නේ මොකද්ද උදුලි අප ඇතුළුව අපේ වටපිටාව රයි අපි ඇතුළුව අපාවට වටපිටාව අපි හඳුන්වනවා මොකක් කියලාද පරිසරය කියලා හරි හරි ඔව් කාගේ දාන කවිෂා ඉන්නවා කරුවලේ කවිෂා කරන්ට් එක නැද්ද උදේ නැහැ කවිෂා කවිෂා මයික් එක ඔෆ් කර ගන්නවා කවිෂා කියන්න කැමති නෑ ඉස්සර මොකද කියන්නේ පුතේ
අපා වටේ තිබෙන වටපිටාව සර්. Very good. ඉතින් කොහෙද ගියොත්? මාතර සර්. මාතර නේ මාතර. Right. ඔයාලගේ අයියලා හරි කවුරු හරි අක්කලා අපි online class වල ඉන්නවද? නැද්ද? අයියා කෙනෙක්ලා අක්කලා කෙනෙක්ලා ඉන්නවද අපි online class වල? ඔයා විතරද ඉන්නේ කිදද? ඔයා කවුද ඉන්නේ? Apa awal itu water pita apa parisare ya saya handling ini. Ini parisare inno mudi jiwin sa jiwin kira potas deka. Ini sandal. Kau tuh ini potas deka mudi. Eh himashi. Kau tuh ini potas deka. Jiwin sa jiwin. Right. Hal. Itu kuda. Oceani mana kaya nggak mudi jiwin kaya nggak kau tuh. Jiwin lesa handing. Kasusan terlihat.
හරි අකුරු ටික එහෙම දැන් ලස්සනට තේරෙනවනේ සුසත් දවස්වල එහෙම ආයෙ ඉතින් අම්මේ තොපු කාලා නේ ලෝකිත ඈ හරි කොම්බෝ පොඩ්ඩ ඇදුණා නම් ආයෙ නට් එක අර ඔලේ හරි මගත් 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 ඉතින් අම්මා කල ආයෙ හරි ආයෙ අමාරුවෙන් හදාගත්ත අකුරු ටික නේ ලෝකිත ඔව් සර් එහෙනම් ඔක කතා කරගන්න එපා ඈ මේ අතරම ඔන්ලයින් පන්තියක් කියන හරි මේ ඒක අමුතුම කන්සෙප්ට් එකක් පුතා මුළු ලංකාවක් එකට එකතු වෙනවනේ හරි මේ වෙලාව සමහර බදුල්ල හරි නුවරඑළිය පැත්තේ තියෙන උදා නුවරඑළිය කවුද නුවරඑළිය පැත්තේ ඉන්න කට්ටිය හැන්න ගත්තා නුවරඑළිය දිස්ත්‍රික්කේ ආ නුවරඑළිය තියෙන නේ මහනුවර දිස්ත්‍රික්කේ महानोरे मध्य पलात में कुसन मध्य पलात वेरी गुड विड़की सवरगम नियम अनुराधपुर තුරුමෙන් අනුරාධපුර වල ඉන්න රූපය. බයි. ඉන්නවා. හැමදාම ඉන්නවා. එතකොට පුතා මේ ඔය මේ උතුරු පැත්තේ ඉන්නවද කවුරුහරි? වහුනියාව. ආ. යාපනය, යාපනය නම් සමහරට නෑ පෙර. අපි සිංහල මීඩියෙම ඉන්නවා. සමහර ඒත් මේ යාපනේ ළමයි කීයද මගේ? 11 පන්ති කලින්. ओके राइट हां एमदाना में इनवा सो नियम अरे तो बड़ा ताव गए है ना दकुनु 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 गाल मातर अंबंतर राइट वेरी गुड बसनाइर कोलम कलदर गंपा शिष्य बुद्ध मंदोक्ति
ඒ උනන්දුව ඒ විදියටම තියාගන්න චුට්ටක් අතඩු කරන්න. හරි. ඒ උනන්දුව ඒ විදියටම තියාගන්න චුට්ටක් අතඩු කරන්න. තව වැඩි කරන්න. පණ නැති සියලු දේ අජීවීන් ලෙස හැදින්න. අජීවීන් ලෙස හැදින්න. හරිද? රයිට්. නැගිනීර ඇවිල්ලා නේ. සෝරිය. රයිට්. නැගිනීර හෑන්ඩ් එකක් දාන්න උදා නැගිනීර. ඉන්නවා නේ. වෙරි ගුඩ්. නියමයි. ගුඩ්. හරි අපි ක්ලාස් එක යන ගමන් ඊට පස්සේ එක එකනත් එක වෙන වෙනම කතා කරමු හොඳ. තව කල් තියෙනවනේ ඉතින් අපිට නේ. අපි දැන් අවුරුදු 6ක් ඉන්නවා. 6 ඊට පස්සේ 7 8 9 10 11 නේ. රයිට්. එතකොට මට එක එකනා වෙන වෙනම මතක තියාගන්න පුළුවන්. මයික් සේම් ඔෆ් කරනවා. රයිට්. හරි. මේ සෝරි කැමරා එක ඔන් කරගුවාමනේ. මයික් එකෙන් පේනවා නේ. ඕකේ. මොනරාගල පස්සේ. මොනරාගල ඇහුවේනේ. හෑන්ඩ් එකක් දාන්න මොනරාගල. පාවී නැත්තම් ඒ ළමයි. රයිට්. අවලකට් මොනා කරන්නද දෙන්නේ? එක එක බාධා එනවා අවලක් නැහැ ගෙනිය දාය. හරි. හරි ගෙනිය දැම්. ඌව ඌව. මේ ළමයි ගේන ඌව. ඌව ඉන්නවද ඌව? ඉන්නවා නම් අම්මා ගොඩක් ඉන්නවා. සානිය. සුගිර. බදුල්ල එවනේ. අයිබුද වෙරි ගුඩ්. එහෙනම් මුළු ලංකාවේම ළමයි ඉන්නවනේ. ලංකාවේම ළමයි ඉන්න. හරි ආසයි ඉතින් ගන්න ඕනේ. එහෙනම් හරි මුළු ලංකාවේම ළමයි ඉන්නවා. හරි බුදේ. රයිට්. එහෙනම් කට්ටියම එකතු වෙලා අලුත් මාතෘකාවක් ලියමු. ජීවීන් වර්ග කිරීම. ජීවීන් වර්ග කිරීම. ජීවීන් වර්ග කිරීම. ඒ අතරේ මේ චුට්ටක් හොඳට අහගන්න. දැන් වලගේ අම්මලාප්පච්චිලාගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. අද දැන් එක තමයි ඉස්සල්ලාම මේ ශිෂ්‍යත්ව ප්‍රතිඵල එනකල් දැන් ඉතින් එයාලා පපුව ගැහි ගැහි ඉන්නේ. හරි කවද එයිද දන්නේ නැහැ. කොහොම වෙයිද දන්නේ නැහැ. අපේ එක්ක කොහොමද කියලා දන්නේ නැහැ කියලා ඉතින් පපුව ගැහි ගැහි ඉන්නේ. හරි. ඉතින් ඊළඟ ටාගට් එක තමයි දැන් මේ ප්‍රතිඵල ආපුවාම පාස් වුණා හෝ ෆේල් වුණා හෝ. හරි. ඊළඟ ටාගට් එක තමයි අපොස සාමාන්‍යයට. හරි. ඉතින් ඔයාලව චුටි කාලේ වාහම් වෙනකොට වාට මතක නැහැ. අර වාගේ අම්මයි අප්පච්චි මෙහෙම දුවීනේ අතට ගන්න පුළුවන් නෝ. අර මෙහෙම අතට ගන්නකොට හරි ලොකු බලාපොරොත්තුවක් තියෙනවා ලොකු එකක්. හරිද? වාගේ අප්පච්චි නැත්නම් තාත්තා හරිද ඇවිල්ලා ඔයාව බලන්න ආපු දැන් ඔයාව හම්බෙලා ඉන්නවනේ ස්පිරිතාලේ. එතකොට බලන්න එනවනේ අම්ම ඔයවා. එතකොට බලන්න එනකොට ඒ තාත්තා හරිද දැන් මට චූටි බබාලා දෙන්නෙක් ඉන්නින්ද කියලා මෙහෙම අතට ගන්නකොට හරි මේ ලොකු හරි සිහින ගොඩාක් තියෙනවා. හරි ගොඩාක් බලාපොරොත්තු වෙනවා. හරි ගොඩාක් එයාලගේ අනාගතය ගැන ගොඩාක් හිතන. හරි මගේ පුතා ડોක්ටර් කෙනෙක් වෙයි, මගේ දුව ડોක්ටර් කෙනෙක් වෙයි, ඉංජිනේර කෙනෙක් වෙයි, පයිලට් කෙනෙක් වෙයි. හරිද? ඒ වගේම එයා ලස්සනට ඉගෙන ගයි, හරි ලොකු ගෙයක් හදයි, වාහන ගයි. හරිද? ලස්සනට හරිද? ලොකු හරිද? ලංකාවේ ඉන්න හොඳ ලොක්කෙක් වෙයි. හරිද? අපිටත් ආඩම්බරයි කියලා එහෙම තියෙනවා හීනයක්. ඒක යාලගේ හිතේ තියෙන. හරිද? ඒ හීනෙින්ද තමයි වාරක සමාරක් කළාට පාඩම් කරන්න නැති වුණාම බයි. පාඩම් කරන්න නැති වුණාම කෑ ගහනවා. හරිද? ඒ හේතුව යාලට තියෙනවා සීනයක්. හරි? යාලට තියෙනවා බලාපොරොත්තුවක්. ඉතින් ඒ බලාපොරොත්තුව පුදේ. කොහොම හරි. හරි කොහොම හරි ඉටු කරලා දෙන්න ඔයාට පුළුවන්. ඉතින් ඒ නිසා ඒකට වැඩ කරන්න මහන්සි වෙන්න ඔයාලගේ අම්මලා තාත්තලා ගොඩාක් දුක් විඳිනවා. හරි අපේ ලංකාවේ ගොඩාක් කෝසත් දෙමාපියෝ නැහැනේ. එහෙම කීප දෙනෙක් ඇති මෙතන. හරිද උදේට කාර් එකේ ගිහිල්ලා AC රූම් එකේ ඉඳලා රැකියාව කරනයි බොහොම අතොස්සයි. මෙතනත් ගත්තොත් අතේ ඇඟිලි ගන්නටවත් නැති ඉන්නවා. නමුත් අතේ ඇඟිලි ගන්නත් අඩු ප්‍රමාණයක් තමයි ඉන්නේ. හරිද? ඉතින් අපේ අම්මලා තාත්තලා ගොඩාක්
සමති ජීවීන් කීයකට වර්ග කරනවද සමති? ඈ සමති. හලෝ. තුනකට සර්. වර්ග තුනකට නේද රයි. සමති කොහෙද ගෙවල්? ඩොම්පේ සර්. ඩොම්පේ. හරි. ඩොම්පේට යන පාර කොයිබද කියලා අහනවානේ සින්දුවත් කියනවානේ. අපි අහගෙන එන්නම් ඩොම්පේ. හරි. රයි. හරිද? වෙරි ගුඩ් සඳුනි. හොඳට වැඩ කරමු. හරි. ජීවීන් වර්ග තුනකට කාණ්ඩ තුනකට වර්ග කරේ. රයිට්. ජීවීන් කාණ්ඩ තුන තමයි. ජීවීන් කාණ්ඩ තුන තමයි. දන්න කට්ටිය හෑන්ඩ් එකක් දාන්න. ජීවීන් වර්ග තුන දන්න අය හෑන්ඩ් එකක් දාන්න. හෑන්ඩ් එකක් දාන්න පටපට ගාලා රයිට්. 10යි 13යි 15යි ආකාශ කියන්නක පුතේ ජීවී කාණ්ඩ තුන වාට පුළුවන් නම් කියන්නකො ජීවීන් කාණ්ඩ තුන ආකාශට මම ඔන්න මයික් එක දුන්නා රයිට් කියන්න ඔන් කරලා දෙන්න ශාක Very good, hari. Satu. Satun, niemai. Shaka satun. Ani tekana pute sudra jiwi. Kau dah? Sudra jiwi. Right. Sudra jiwi ni kan apa ya? Hata, pedi neti kati. Hari tu, right. Enang, kandu tu nai pute, lian jiwi padan kandu tu nai kikila tiru. Hari tu, itu pat, api kandu tu nai wajib karam. කවුද ශාක ඊළඟට සතුන් ශුද්‍ර ජීවීන් ශාක සතුන් ශුද්‍ර ජීවීන් නේ හරි ඔතේ ශුද්‍ර ජීවීන් කියද්දි මේව ලස්සනට ලියන්න අල්කයන්ක් දාලා ශුද්‍ර
Right. Enak kartu yang kamu tuh jiwin warga tuh nakau tuh. Satu, spoken class එක තිබුණේ 4:00 ඉඳලා 5:00 වෙනකම් right Rahaspatinda, Savas, Pahata. Rahaspatinda, Savas, Pahata. Apa kelasnya kepatangan? Biar ada Inggris kelasnya kepatangan, kita nggak tahu. Hamar, misalnya itu ya, tapi kepatangan nih, Pahata, mungkin. Rahaspatinda Savas Pahata. Hari ne? Right. Api cuta keserat ne? Oke. Dan api yang ada di dalam ජීවීන්ගේ ලක්ෂණ හරි උදේ ජීවීන්ගේ ලක්ෂණ තියෙනවා හතක් විතර ජීවීන්ගේ ලක්ෂණ තියෙනවා උදේ කියන්න හතක් විතරයි මාතෘකාවක් ලියන්න බබා ජීවීන්ගේ ලක්ෂණ කියලා හරි ජීවීන්ගේ ලක්ෂණ ජීවීන්ගේ ලක්ෂණ right ජීවීන්ගේ ලක්ෂණ Hari. Baik, kalau mau hari pasti itu chat ke dalam pulau mude. Hari chat ke dalam pulau. Tapi online pas sekarang ini baru use kerang hari chat. Karena dia nama ini itu kalau kami tega itu mai. Ini beda karena ini lalu ini beda karena ini. Hari ini beda karena ini lalu ini beda karena ini. Karena nama lapar cila udah. Mahan sila, maru ini me device alam dila, ini data dala dila, coba kami kelas sekarang mela, amala head mete ini kali dila, coba kita mau kakari, sila mak karena mana enggak, itu kota ready ready, hari itu ready ready, itu kota kalau hari dua, dari hari kalau jangan kat tu, ini panti yang mela, apa tuh orang mela me, ini mana mereka karena game lah no, hari itu kota video, YouTube video, sekarang mana hari balan nama. Kela me dana gatto tiyala hari dukai hari obata api karana dewal therumak nae api nikan hangimak ena e nisa ema karanne pa honde right hari jeevinge lakshana tiyena puthe hata hari godak tiyena api katha karana hata jeevinge lakshana katha karana hata 3 4 5 6 hata katha karana right එන ලක්ෂණ ටික අපි ලියවගමු පළවෙනි එක තමයි වර්ධනය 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 දෙක පුතේ පෝෂණය පෝෂණය අස්සන්න ලියගන්න අපුරව උන් කරලා පෝෂණය තුන්වෙනි එක ලියා ගන්න පුතේ ශ්වසනය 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 කියවන්න ශ්වසනය කියන්න පුතේ ශ්වසනය ඔයාලා ඉදර කියන්න ශ්වසනය right ශ්වසනය කියන්න ශ්වසනය කියන්න පුතේ
ඊළඟට බහිස්රාවය බහිස්රාවය කියන්නේ අපද්‍රව්‍ය බැහැර කිරීම බහිස්රාවය අසන් ලියා ගන්න බහිස්රාවය ඊළඟට චලනය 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 ඊළඟට සංචරණය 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 තැනකින් තැනකට යාම සංචරණය සංචරණය හරි නේද ඉංග්‍රීසි පන්තියේ වීඩියෝ එක බලන්න වීඩියෝ බලන්න පුළුවන් පුතේ වීඩියෝ එක දාන්න අපි හරි වීඩියෝ එක දාන්න ගෲප් එකට දාන්න හොඳ දැන් අපි මේ ඔන්ලයින් වල තියෙන වාසිය එකනේ දැන් ඔයාලා ෆිසිකල් වාසියකට ගියා කියනකොට හදිස්සියේ මොකක් හරි අසනීප වෙලා හරි උණ ගැරුණා යන්න බැරි වුණා හරි වීඩියෝ එකක් නේද හරි වීඩියෝ එකක් නේද එතකොට හරි આવු ඊළඟ දවසේ ආ ඒක ඒක ජීවිතේ බලන්න බැ ඒක ජීවිතේ බලන්නවත් නැහැ රෙකෝඩින් එකක් නැහැ හරි අපි අපේ ක්ලාස් වල තියෙන විශේෂත්වය තමයි මොකද්ද රෙකෝඩින් එකක් ගන්න පුළුවන් रेकॉर्डिंग හොරවැඩ දිගටම කරන්න පුළුවන් උදේ බෑ සර් බෑ හොරවැඩ දිගටම කරන්න බෑ දවස් දෙකක් තර ඊට පස්සේ වැඩේ යවු වෙන නේද හරි අංජලිකා ලියලා ඉවරද උදේ අංජලිකා ලියලා ඉවරද ඔව් සර් හරි වෙරි ගුඩ් නියමයි ලෝචනා ලියුද ලෝචනාට නම් කරන්න දෙයක් නැහැ වගේ ලෝචනා ලියුද ලෝචනා හරි ලෝචනා මාත් කතා කරන්න ඔව් සර් ආ ලියවන්න හරි ඔයද ලෝචනා ගියවද කොස් ගාහින්නේ ගලේ ගලේ ගුණ නැහැ ගලේ වල කොස් ගාහින්න ගලේ වල නේ රයිට් ඕකේ වෙරි ගුඩ් හරි එහෙනම් අපි ඊළඟ මාතෘකාවට යමු නේද? රයිට්. ඊළඟ මාතෘකාව තමයි හරි දැන් ඒතකොට මේ ටික ලියාගත්ත ජීවීන්ගේ ලක්ෂණ ටික හොඳ? රයිට්. ගන්න ඔතේ වර්ධනය. මොකද මාතෘකාව වර්ධනය. රයිට්. වර්ධනය. අපි ගමු මාතෘකාව මොකද? වර්ධනය. හරි. හෑන්ඩ් එකක් දාන්න හෑන්ඩ් එකක් දාන්න කියද්දි දාලා ඉවරයි. අර කලුවා මාරපංගියා වගේ දන්නවද කලුවා මාරපංගියපු කතාව කලුවා මාරපංගියපු කතාව දන්නේ නැද්ද උසන්වන්න කලුවා මාරපංගියපු කතාව right ආ ගොඩක් අය දන්නවනේ සුපිරි මයින් දා සමාධි දා ආමා රුෂානු දන්නවනේ කලුවා මාරපංගියපු කතාව ආ මං හිතුවද දැන් ඉඳලා නැත්තේ ලසිත දන්නවද කලුවා මාරපංගියපු කතාව මොකද්ද
අර සර් මේ අරවා කියලා කොල්ලෙක් හිටියලු. ඔව්. එයාට මේ මාරපන් යන්නේ කිව්වට පස්සේ එයා ගිහිල්ලේනෝ. ඔව්. මොකද කියන්නේ කිව්වේ? ඔව් කලුවට තාත්තා කියනවලු කලින් දවසේ කලුව හෙට උදේම මාරපන් යන්න ඕන මොකද හේතුව කිල්ල මානෝ කියනලු නෑදෑ කට්ටියකට පණිවිඩයක් කියන්නලු මේ කව දැන් යවන්නේ නැහැ උදේ තාත්තා නැගිටලා කලුවව යවන්න පණිවිඩය කියලා යවන්න බලද්දි මේක නෑ කලුව දැන් තාත්තා බලන් ඉන්නවලු මේ කලුව කොහෙද ගියේ කින්න මන්ද කියලා බල බල ඉන්නකොට ඕම් හවස් කරලා එනවලු කලුව හති දාගෙන තාත්තා එකවරට දැන් කේන්ති එන්නු තාත්තා කොහෙද මොළ ගියේ කියලා වෝ ආ මම මේ මාරපන් ගිහින් ආවේ තාත්තා කියලා බලපුවාම මේක දැන් මං ඊට තාත්තා වල දැන් උඹට දැන් මං යන්න කිව්වේ මොනවද දැන් කරන්න ඕන දේ කිව්වද කියලා නැන් මට යන්න කිව්වෙ නම් මං ගිහින් ආවද එතකොට මිනිහා දන්නේ මොකද්ද කියලා ඔය ගිහින් ඇවිල්ලා ඒ වගේ දැන් හෑන්ඩ් එකක් දාන්න කියව ගමන් දාන්න එපා රයිට් එයා අපි හෑන්ඩ් එකක් දාමු මොකටද වර්ධනය කියලා වර්ධනය කියන එක දාන්න අය දාන්න වර්ධනය කියන්නේ මොකද්ද කියලා දාන්න හෑන්ඩ් එකක් දාන්න ගුඩ් නියමයි හරි කාගෙන් දහන අපි අහමු මංජරි ඉන්නානේ රයිට් මංජරි කියන්නේ මොකද්ද වර්ධනේ කියන්නේ සර් මේ වර්ධනේ කියන්නේ යමක් වැඩෙනවට යමක් වැඩෙනවට හරි වැඩෙනවා හොඳ හොඳ ගුඩ් ගුඩ් අපි තව එක්කෙනෙක්ගෙන් අහලා බලමු අපිත් එක්ක ඉන්නවා කවුද කුලංසා රයිට් කවුද උදේ ගුඩ් ඉවෙනින් ගුඩ් ඉවෙනින් සර් ගියල් කොහෙද උදේ පාලගන කොහෙද පොල් ගස්වා විට රයිට් ඕකේ හරි උදේ මොකද වර්ධනය කියන්නේ ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම නියමයි ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වෙරි ගුඩ් නේ ගුඩ් ගුඩ් තව එක්කෙනකින් අහමු අපි නිමේෂ් හයි සර් ජීවීන් ටිකෙන් ටික විශාල වීම ටිකෙන් ටික විශාල වීම හා ගන්න පුළුවන් හොඳයි වෙරි ගුඩ් වෙරි ගුඩ් තව එක්කෙනකින් අහමු අපි කවුද අබේසිංහ බුද්ධම්සා නේද බුද්ධම්සා යමක් මේ විශාල වීම යමක් විශාල වීම කිව්වම දැන් මේසයක් වගේ එකක් විශාල වෙනවද ශාකයක් විශාල ශාකයක් විශාල වෙනවා ඒ ශාකයකට යමක් කියන්නේ අපි විද්‍යාවේ හරි ශාකය ජීවිකණයටයි කියන්නේ ඒ නිසා ඒක අජීවි නාමයක් නෙමෙයි ශාක කියන්නේ ජීවියෙක් එතකොට ජීවි ප්‍රමාණයෙන් විශාල වීම අපි හඳුන්වනවා මොකක් කියලා වර්ධනය මේ බලන්න බීජයක් පැල වෙනවා ඒ පැලේ ලොකු වෙනවා මේ පැලේ ලොකු වෙනවා ආයි ඒක මොකද වර්ධනයක් ළමෙක් මේ වැඩෙනවා වැඩිලා වැඩි පහළ තත්ත්වයටපත් වෙනවා නේද ආ වර්ධනය ජීවී ප්‍රමාණයෙන් විශාල වීම ජීවී ප්‍රමාණයෙන් මොනවාවේද විශාල වීම අපි හඳුන්වනවා වර්ධනය කියලා ජීවී ප්‍රමාණයෙන් විශාල වීම අපි හඳුන්වනවා අපේ මොකක් කියලාද වර්ධනය කියලා තේරුණා ජීවී ප්‍රමාණයෙන් විශාල වීම අපි හඳුන්වනවා වර්ධනය කියලා හරි එහෙනම් අපි ලියමු අපි වර්ධනය යන growth ඉංග්‍රීසියෙන් කියනවා growth වර්ධනය ජීවී ප්‍රමාණයෙන් විශාල වීම නැත්නම් ජීවී ජීවි ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය ලෙස හැඳින්වෙයි ජීවීන්
ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනයේ ලෙස හැඳින්වේ. ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනයේ ලෙස හැඳින්වේ. ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනයේ ලෙස හැඳින්වේ. ඉලස්සනෝස සින්දුවක් කියන්නද කියලා. හරි. ඔය සින්දු කියන එකත් වෙන කතාවක් නේ. හරි. සින්දුවක් කියන්නද කියලා වෙන දෙයක් අහන්නත් පුළුවන්. මොකක්ද? හරි ඒක ළමෙක් හිටියොත් ඒ ළමයාට සාමාන්‍යයෙන් මාද දුබරක් හැදුණු ගමන් මූ ප්‍රසිද්ධියම කියනවලු අම්මා හරි තාත්තා හරි කවුරු හරි ඉන්න තැන කියනවලු අම්මේ චූබරයි කියලා කියනවා. ඉතින් අම්මට හරි ලැජ්ජයි ඉතින් අම්මගේ අලු ඉස්සරහම කියපුවාම ඉතින් අවුල්නේ ඉතින් හරි කියලා අයියෙන් කියනවලු මෙමයි කියලා. කරදරත් කරනවා. ඊට අම්මගේ වල අනේ පුතේ මේ එහෙම කියන්න එපා හරි නෑනේ. වාටක් හරි නෑ මරත් හරි නෑ. ඊළඟ ඉතින් මම මොකද්ද කියන්න ඕන කියලා පොල්ලා. ඊළඟ අම්මගොල්ලෝ මේ පුතේ ඔයාට ආයේ එහෙම වුණාම වොෂ්රූම් යන්න වුණාම ඔයා කියන්නකෝ මේ ආමේ සින්දුවක් කියන්න ඕන කියලා කියන්නකෝ. එතකොට මං ඉමින් සැරේ කරලා යන්නම්. එතකොට කවුරුත් දන්නේ නැහැ කියලා කිව්වලු. දැන් එදා එනම් කොල්ලා එහෙම වොෂ්රූම් යන්න වුණාම ටක් ගාලා අම්මට කියනවා ළමේ මේ ඔව් පුතේ සින්දුවක් කියන්න ඕන කිව්වද අම්මා දන්නවලු ආහාර ටක් ගාලා ඉතින් කරගෙන යනවා. කොල්ලා නිදාගන්න තාත්තා ගාවලු. දවසක් රෑ නිදාගෙන ඉන්නකොට දෙකුට හේ මූට අවුළු වොෂ්රූම් යන්න දැන් දුබරා. හරිද? දැන් මූ තාත්තව නැගිටවලු. තාත් තාත් දැන් තාත්තා නිදි. ඕ ඕ පුතේ තාත් නැගිටින්න. ඕ කියන්න පුතේ තාත් මට සින්දුවක් කියන්න ඕන කිව්වලු. තාත්තරෝ මේ මහර මූට මොකද වෙලා තින්නේ? හරිද? තාත්තරෝ විශ්වද පුතේ මේ මහර සින්දු කියන්නේ. හරි දාගන්න නිදාගන්න නිදාගන්න මේ වටවිටාවේ කට්ටියක් නේද? හරි ගෙවල් වල මිනිස්සුන්ගෙන් බැනුනාට නිදාගන්න. ඉතාලේ මූ දැන් ඉන්නවලු ඉර කරගෙන ඉන්නවලු කොල්ලා. ඉද්දි ආයෙකින් අමාරුයි දැන්. හරිද? ඊට ආයෙකට උදා තාත්තා නැගිටින්න සින්දුවක් කියනවා. සින්දුවක් කියනවා නේද? මොන හදරෙන්ද ළමයි නිදාගන්න නිදාගන්න නිදාගන්න. හරි මේ දැයි සින්දු කියන්නේ හෙට උදේ කියමු. දැන් දැන් තාටියක් කළා ඉද්දි දැන් අමාරුයි. දැන් බැරි මදා ගෝල් තාල් තාල් තාත් හෙට උදේ වෙනකල් ඉන්න බෑ මට කිව්ව කියන්න ඕනේ. අතර මොන කරදරයක් දැන්? හා හරි එහෙනම් වැඩි කෑ ගන්න නැතුව සද්ද කරන්න නැතුව කිමින් කනට කරලා කියන්නේ කනට කරලා කියන්නේ සින්දුව කිව්වලු. හරිද? ඔල්ල පැන්නලු දුන්නලු කනාරා. හරි මේකත් ළමයි දාලා තියෙනවා සිට්නි සින්දුවක් කියන්න ඕන කිව්ව ඒකත් දන්නේ නැහැ නේද සිට්නි? සර් මම සින්දුවක් කියන්නද කියලා හිතුවා. හරි රයිට්. ජීවීන්ගේ ප්‍රමාණයෙන් විශාල වීම ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය ලෙස හැඳින්වේ. රයිට් ඕකේ. ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය ලෙස හැඳින්වේ. පුතේ ශාක වර්ධනය සීමා රහිතයි. දැන් ඔයාලා අමු මාතෘකාවක් ලියාගත්ත නේද පුතේ ලස්සනට? හරි පොඩි මාතෘකාවක් ලියාගත්ත නේද කට්ටියම අරුවිදු? පොඩි මාතෘකාවක් ලියාගත්ත නේද අමු මාතෘකාව අරුවිදු? අමු මාතෘකාවක් ලියාගත්තද රුවිදු? හා රුවිදු වට නමත් අපතේ වෙලා හා මටද කියලා ඔය මයිකේ දුන්නා ගන්න ඔන්නෙන්නේ. හරි ඕල් දෙන්න. හරි මොකද පුතේ ශාක වර්ධනයේ සීමා සහිතද රහිතද? ශාක වර්ධනයේ සීමා හයි. ශාක වර්ධනයේ සීමා සහිතද රහිතද? ඌ කියන්නේ කියන්නේ ශාක වර්ධනයේ සීමා සහිතයි. සාහිතයි නෙමෙයි යන්නේ. දුලංජන මොකද කියන්නේ? දුලංජන ශාක වර්ධනයේ සීමා
දුරන්දේ නැහැ hina විදිය දැන් මලගෙය. ශාකවර්ධනයේ සීමා සහිතද රහිතද? ශාකවර්ධනයේ සීමා සහිතද රහිතද? සීමා සහිතයි සහිතයි කියලාද රහිතයිද? රහිතයි. රහිතයි කියලා කියන්නේ. ඒ මොකද සීමා රහිතයි කියන්නේ? සීමා රහිතයි කියන්නේ පුතේ සීමාවක් නැහැ. ඔහි හැමදාම වර්ධනය වෙනවා. නේද? ඈ සමීෂා මොකද කියන්නේ? ගල්ලේ සමීෂා. ශාකවර්ධනයේ සීමා රහිතයි සර්. රහිතයි. වෙරි ගුඩ් වෙරි ගුඩ්. සමීෂා ගල්ලේ කොහෙද ඉස්කෝලේ? ශාකවර්ධනයේ සීමා රහිතයි සතුන්ගේ වර්ධනයේ සීමා රහිතයි සතුන්ගේ වර්ධනයේ සීමා සහිතයි හරිද රයිට් ඔයාලගේ උත්තර ගත්තාම මෙන්න මේව පින්තූර දෙකක් තියෙනවා. හරිද? ඔයාලගේ PDF එක print කරලා ගත්තාම මෙන්න මේ වගේ පින්තූර දෙකක් තියෙනවා. මේ පින්තූර දෙකේ ශාකවර්ධනයේ තියෙනවා සතුන්ගේ වර්ධනයේ තියෙනවා. අපි ඊළඟ දවසේ මේ දෙකේ ලස්සනට යටි ලියාගමු ශාකවර්ධනයේ සීමා රහිතයි සතුන්ගේ වර්ධනයේ සීමා සහිතයි කියලා. හරිද? ශාකවර්ධනයේ සීමා රහිතයි සතුන්ගේ වර්ධනයේ සීමා සහිතයි කියලා ගමු. තේරුණාද? රයි. ඕකේ. හරි. එතකොට දැන් අපි මේ දක්වා කතා කරපු දේවල් තුට්ටක් මතක් කරගමු. මේ දක්වා කතා කරපු දේවල් මොනවද? පාඩම තමයි මොකද්ද පාඩම? ජෛව ලෝකයේ අසීරිය. මොකද්ද? ජෛව ලෝකයේ අසීරිය. හරි. ජෛව ලෝකයේ අසීරිය. තමයි ජෛව ලෝකයේ අසීරිය. දැන් ටික ටික අපි හිමින් සැරේ නේද? තාම හයවස පන්තියට ගියෙත් නැහැ. ජෛව ලෝකයේ අසීරිය. එනි පන්තියට ගියේ නැහැ කියලා උඩ බලන් ඉඳලා හරියන්නේ නැහැ නේද? වැඩ කරන්නේ නැහැ. ඒ යටතේ අපි කතා කළා මුලින්ම පරිසරය. පරිසරය. හරි. මොකද්ද කවුද සංසල පරිසරය කියන්නේ ඈ සංසල සංසල නිසංසල අපවට වටපිටාව පරිසරය ලෙස හඳුන්වනවා සර් අපවට වටපිටාව අපි හඳුන්වනවා පුතා මොකක් කියලාද පරිසරය ඔව් සර් ආයි සංසල නිසංසල නෙමෙයි නෑ සංසලත් නෙමෙයි නෑ සර් නෑ සංසල හරි හරි පුතේ කොහෙද ගෙවල? ඇලර්ට් වෙයිස හතර ලියද්දි. හතර ලියද්දි නේ. හරි හතර ලියද්දි. නෝර නේද? ඔව් සර්. හරි. හතර ලියද්දි බසුත් යනවා මන් දැලා දෙනවා. හරි. ඔව් මං ඉක්ොදුනේ පේරලා දෙන්නේ. ළඟයිනේ? ළඟයි. ඔව් සර්. හරි. අපේ ගම ගම්පොළ. දන්නවද ගම්පොළ? ඔව් සර්. ආ දැන් ඉන්නේ නම් ගුණාගලට මේ අපි එන්න ඔය පැත්තේ යනවා අපි ගෙද ගමේ යනවා. ආ ළඟයිනේ? ඔව් සර්. සංසල වල යනයි නම් නිසංසල ඉන්නවද කියලා? ආ ආ නෑ නේ. ඔව් සංසල නේ නිසංසල නේ වන්න මාත් දැන් මොනවා වේවත් දන්නේ නෑ නේද? ආ සංසල right එනම් හරි very good හරි එතකොට පරිසරය කියන්නේ හා පරිසරය කියන්නේ මොකද්ද කියලා කිව්වේ නේ තාන්තර කියන්නේ පරිසරය කියන්නේ බලන්න අපාවට අපාවට වටපිටාව වටපිටාව අපාවට වටපිටාව පරිසරය නේ හරි very good good නියමයි හරි
ඊළඟට කවුද රවිෂ් ඉන්නවා හොරෙන් හොරෙන් බල බල ඉන්නවා කරුවලේ රවිෂ් පුළුවන් එක බලන්න නැතුව ගියා කොල්ලා ආ මේ අන්ත රවිෂ් ඊළඟට අපි කතා කළා ජීවීන් ගැන නේද රවිෂ් ඔව් සර් හරි කවුද මේ ජීවීන් කිව්වේ පණ ඇති සියලු දෙනා නා රයිට් වෙරි ගුඩ් පණ ඇති සියලු දෙනාට අපි කිව්වා ජීවීන් කියලා ගුඩ් සුපිරි කොල්ලේ හරි ඊපස්සේ අපි එනවා ඔළුවේ පද්දෙකුත් ගහගෙන ඉන්නවා හා කවු දිනීති රයිට් දින දිනීති කියන්නක බලන්න ඔව් මයික් එක ඔෆ් කරගත්තා දින ආයි ඔන්නවන් දිනීති ස්ක්‍රීන් එකට ගත්තා දිනීති කියන්නක බලන්න මොකද්ද අජීවීන් කියන්නේ කියලා පණ නැති දේවල් අජීවීන් කියන්නේ පණ නැති සියලු දේනේ පණ නැති සියලු දේ අපි හඳුන්වනවා දිනීති මොකක් කියලාද අජීවීන් කියලා නේ රයිට් වෙරි ගුඩ් නියමයි දිනීති වර්ගව අනුරාධපුරේ අනුරාධපුරේ හරි තායි වෙරි ගුඩ් නේ හොඳ වැඩ කරමු හරි රයිට් හරි thank you දිනීති රයිට් එතකොට ඊට පස්සේ අපි කතා කළා ජීවීන්ගේ ලක්ෂණ හතක් නේ ලක්ෂණ හතක් හතම කියන්න පුළුවන් කට්ටිය හැන්ඩ් එකක් දාන්න බලන්න හතම කියන්න පුළුවන් මම ජීවීන්ගේ ලක්ෂණ හතම කියන්න පුළුවන් කට්ටිය හරි අපි අහලා බලමු කාගෙන් දාන්න අපි දෙමු කාටද වගීෂයින් වගීෂ යකුදේ ජීවීන්ගේ ලක්ෂණ වර්ධනය පෝෂණය ප්‍රජනනය චලනය හරි සංචරණය බහිස්රාවය හරි ශ්වසනය රයිට් වෙරි ගුඩ් නියමයි හරි උදේ මම චැට් එකට ආපෝසරයක් මේ අපේ WhatsApp group link එක දානවා දැන් පස්සේ සම්බන්ධ වුණු කවුරු හරි ඉන්නවා නම් පුතේ අපේ WhatsApp group එකට join වෙන්න මම ඔන්න link එක දානවා හරි link එකෙන් join වෙන්න WhatsApp group එකට සම්බන්ධ වෙන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් බංගාල ඩුංගාල ජොයින් වෙන්න. හරි. ආ තව ඉන්නවා. හරිනේ. හරි අපි වීඩියෝ එකක් දානවා මේ group එකට හොඳයි. වීඩියෝ එකක් මේ group එකට දානවා. ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. තව දන්න කියන ඔයාලගේ යාළුවන්ට link එක යවන්න ඕනේ. මේ link එක යවන්න අපි link එක යවන්නම් group link එක දන්න කියන යාළුවන්ට ඔයාලගේ පන්තියේ කට්ටියන්ට යවන්න හරි. ඔයාලගේ WhatsApp group තියෙනවා නම් ඒවටත් දාන්න හරි. පුළුවන් නම් හයවස්සරේ අපේ කොල්ලෝ දාන්න හදන්න WhatsApp group යාළුවෝ සෙට් කරලා. හරිද? වාගේ. තම යාළුවෝ සෙට් එක සෙට් කරලා හදාගන්න group එක. ඒකට දාන්න link එක. හරි videos දාන්න අපි යවන videos දාන්න. හරි මේ free classes වල දාලා යාළුවන්ට පොඩි support එකක් දෙන්න. සමහර දුවල පුතාලා ඉන්නවා අපේ ලංකාවේ. හරි අඩුම තරමේ ක්ලාස් එකකටවත් සම්බන්ධ වෙන්න හරීම හරි හැකියාවක් නැති දුප්පත් හරිද එයාලට පුළුවන් නම් සපෝට් එකක් දෙන්න හරි අපේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්න ඔයාලත් එක්ක හරි කමන්නේ කොහොම හරි ජොයින් කරගන්න එයාලට අපේ පන්ති ගැන කියන්න හතවසර පන්ති කවද්ද තියෙන්නේ රයිට් උදේ අපේ ටයිම් ටේබල් එකක් අපි ඔයාලගේ ගෲප්ස් වල දාන්න හරි අපේ පන්ති වල ගෲප් ටයිම් ටේබල් එක දාන්න හතවසර 8වසර 9 10 11 හරි තියෙන ටයිම් ටේබල් දාන්න අයියලක් කලින් ඉන්නවා නම් ජොයින් වෙන්න පුළුවන් මේ අර අපි දුන්නු නම්බර් එකට අර මෙන්න මේ නම්බර් එකට කෝල් කරලා ඕන විස්තරයක් දාන්න පුළුවන් හරිද 0.71 416 0.417ට WhatsApp කෝල් කරලා හරි WhatsApp මැසේජ් එකක් දැම්මත් කමක් නැහැ හරිද ඒකට ඔයාලට රිප්ලයි එකක් හම්බේ අපේ කාර්ය මණ්ඩලයේ බොහොම කාර්යක්ෂමයි ඔයාලට පටපට ගාලා උත්තර ටික හම්බේ හරිද රයිට් ඕකේ නම්බර් එක ලියලා තියාගන්න 0.71 416 0.417 මොබිටෙල් එක 416 මැදට බිංදුව 417 රයිට් ඔක්
හරි එතකොට ඊට පස්සේ අපි කතා කළා ඒකෙන් වර්ධනය ගැනනේ වර්ධනය ගැන මොකද පුතේ වර්ධනය කියන්නේ චමත්කාර කියන්නේ පුතේ වර්ධනය කියන්නේ මොකද්ද කියලා හරි චමත් ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය ලෙස හැඳින්වෙන්නේ good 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 very good නියමයි නියමයි කවුද PRV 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 කවුද PRV නේද PRV ජීවීන් ප්‍රමාණයෙන් විශාල වීම වර්ධනය ලෙස හැඳින්වෙන්නේ very good නියමයි හරි එතකොට ශාකවර්ධනීය සීමා රහිතයි සතුන්ගේ වර්ධනයේ සීමා සහිතයි නේද right හරි ඒ විදිහට අපි කතා කළා homework එක clear නොපොඩි චූටි homework එක හරි tag ගාලා ලියන්න homework එක ලියන්න අපි විනාඩි 5කින් අපේ වැඩේ ඉවර කරමු හරි homework එක ලියන්න right ලස්සනට වැඩ කරමු homework කරලා හරි දැන් english class එක ඉංග්‍රීසි ක්ලාස් එකට සම්බන්ධ වෙන්නේ නැති අයත් උස්සන්න බලන්න සමහර අය අද සයන්ස් එකට විතරක් ජොයින් වෙන්නේ නැති පයිතඩි පයිතියට ඉංග්‍රීසි ක්ලාස් එකට ජොයින් වුණේ නැති අය තාම ඉංග්‍රීසි ක්ලාස් එකට ජොයින් වෙලා නැහැ ඉංග්‍රීසි ක්ලාස් එකට ජොයින් වුණේ නැහැ තාම එක දවසක්වත් ඉංග්‍රීසි ක්ලාස් එකට ආපු නැති කට්ටිය හෑන්ඩ් එකක් දාන්න රයිස් හෑන්ඩ් එකක් දාන්න රයිට් හරි ඕකේ ඉංග්‍රීසි ක්ලාස් එකේ තියෙන දවසට අපි ලින්ක් එක දාන්නම් හරි මේ ගෲප් එකට මැසේජ් එකකුත් දාන්න හරි මැසේජ් එකකුත් දාන්න ගෲප් ලින්ක් එකකුත් දාන්න ඉංග්‍රීසි ක්ලාස් එකකටත් ජොයින් වෙන්න චෝක් සර් කෙන් කිව් හරි ඉංග්‍රීසි සර් හොයිද ඔව් සර් ඉංග්‍රීසි සර් හොඳයිද හොඳයිද ප්‍රශ්න පස්සේ පිළිතුරු කියලා වෙනම ලියන්න හරි එතනම යටි පිළිතුරු කියලා ලියන පොඩි ඉරිකැලක් ගහ නීට් එකට ලස්සන හරිද වැඩේ තියෙනවා හරි හරි මම ලබන සතියේ බලන පොත් පෙන්වන්නද කියලා හරි ලියන්න පරිසරයම හඳුන්වන්න දෙක ජීවීන්යම හඳුන්වන්න තුන බොඩේ ගිලියන්න සපෝට් එකට වලත් එක තුන අජීවීන්යම හඳුන්වනවා ඊට පස්සේ හතර ඕ නම්බර් 4 ජීවී ලක්ෂණ
ජීවි ලක්ෂණ. හතක් ලියන්න. අවසාන පහ. වර්ධනය. යන හඳුන්වන්න. හරි අපිත් එක්ක ඔයාලා දිගටම සම්බන්ධ වෙන්න මොකද අපි ආයිටි ඔයාලට දිවිදි සර්ව හඳුන්වලා දෙන්නම් හරි ඊළඟ මැත්ස් ක්ලාස් එකටත් අපි ඔයාලට උදව් කරන්න හරි රයිට් හරි එහෙනම් වෙලාව හරියටම 7යි අපි අදට අපේ කාලය අවසානයි අපි හම්බෙන්නේ බ්‍රහස්පතින්දා හරියටම හවස 5ට හරි බ්‍රහස්පතින්ද හවස 5ට හම් වෙනවා රයිට් එතකොට හෙට නෙමෙයි අනිද්දානේ හරි අපි මේක ලස්සනට වැඩි ටිකක් කරමු වුණාමෙන් උනන්දු වෙන කරමු හරි හැමෝම සම්බන්ධ වෙන්න තව යාළුවෝ ඉන්නවා නම් යාළුවෝ දැනුවත් කරන්න නෑ බෑ ඈත කට්ටිය අමතක වුණු අය යාළුවන්ට යවන්න ලීග් එක හරි එයාලට යවලා එයාලගේ යාළුවෝ ඉන්නවා නම් එයාලටත් දෙන්න කියන්න හරිද එයාලටත් දෙන්න කියන්න මේ අද ආපු Zoom link එකෙන් ඔයාලට එන්න පුළුවන් හරි ඒක යවන්න යාළුවන්ට නෑදෑයින් එයාලට යවලා එයාලගේ ඉන්නවනම් හරිද සමහරවිට නෑදෑයින්ගේ හයවස මේ අවුරුද්දේ හයවසට යන කවුරුත් නැතුවේද එයාලට යවන්න එයාලගේ කවුරු හරි ඉන්නවනම් දෙන්න කියලා කමන්නේ හරි අපිට පුළුවන් හරි එහෙනම් අපි බොහොමත් සතුටුයි ඔයාලව හඳුනා ගැනීමට ලැබීම ඔයාලත් එක්ක වැඩ කරන්න ලැබීම ඒක ලොකු භාගයක් කොට සලකනවා ඉතින් ආදරණීය දෙමාපියන්ට අපි කෘතවේදී වෙනවා අපේ දරුවෝ ටික හරි බොහොම ආදරයෙන් සෙනෙහසින් එයාලගේ අනාගතය අපිට බාර කරලා තියෙනවා ඉතින් ඒක අපි බොහොම වගකීමෙන් අපේ දෝතර ආන් තියෙනවා ඉතින් ඒ නිසා කිසි දෙයකට බය වෙන්න එපා අපි විභාගයේ අන්තිම තත්පරේ වෙනකල් සාමාන්‍ය පෙළ විභාගයේ අන්න ඒක ලොකු වගකීමක් ලොකු ගමනක් ඉතින් ඒ ගමනේ ආරම්භය අද සනිටුහන් කළා අපි සයන්ස් වලට ඒකක් දාලා තමයි පසපාර එහෙනම් අපට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ගින්න නමුතේ ලබන්නව සතිය ඒ වගේම සතිය කියන්නේ හෙට දවසේ අනිද්දා අය හම් වෙනවා නැවතත් වෙනකම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා ඒ වගේම හැමෝගෙන් බලාපොරොත්තු ඉටු වෙන කියලා ප්‍රාර්ථනා කරනවා ගින්න බ්‍රහස්පතින්ම හවස 5ට හම් වීමේ බලාපොරොත්තු වෙන කෙටි සමු ගැනීමක් රයිට් එහෙනම් මුතේ හැමෝටම Bye.